900 al mes. Para pagar ella quién es igual. Uncle. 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 Pan Uncle give. Huh? Pan Uncle give. Na mang mang Uncle kila. Give na? Na na na. Oye cutting mani give. Na na. Me cutting? Oh? Na na mang give me. Aatal lagi inno ane na. Aiyee kila. Ah, aatal lagi noi. Oh, ende ende. Me. Balla bandala. Allo bani ne the me police ballo na ne bani. Na mang kani me. Balla gata kala. Oh, gai me ballo na eno eno. Balu naegi wadu balu guruan. Guru apa ini? Aye, me, muka dana, balik itu tadi bang kalah nih tiri. Ah, ikan ani thema masa bang kalah tiri, nih balu mas kalah nih. Korea apa tiri, nih balu mas tiak kandit. Ikan balu kata aja nih pak. Ada boleh kita kalau mangga aje. Manusia kebetulan tiri nih, jama kata karan nih apa? Ikan anam benang kata karan nih pak, nampu karu tiri kata karan nih balu kata aja nih. Maksudnya game ada hilang ni? Ane game mana mati ready? Mang bodi sari deh ni. Kamera tiap mana itu mami kamera hilang. Kamera. Mereka ini kamera denda puluan itu yang apa? Nona kini halat samai. Nona kini dua genut tahan. Ane kau hari laku dia ag nona kini dua genut halat. Macam muka kari kamera exit kalah denda. Mungkin dana ada mami benda lain ni. Kau tak kira? Mandan ni kau muda. Muka gini mangnya ben? Kau kira? Nee, genu kena genu dana ni. Ubat tu mana? Ubat tu mana ben di? Mama benar ini, Langkawi Janapriya Nili, Chanchala Wehel. Chanchala Wehel betul ini, me obat apa? Budu ammo, api poti kali, nodaan kali, me loki meva ke aparad situ villa dino. Dengi ne meva, hat polo nulun aparad, ette tebe. Chanchala, me bandi ne kaha le di, ye vaise di aagi muka kare koliya maru aake bhi bad. See, usne na ganwa. Chanchala bandi ne kaha le, mandi kang Shahrukh Khan wali. Ette wali, tera mangi aasam ho mangi favorite actress. Ekhane matte de? Ne ne, no na de. Dona mangi aasam ni li. Ette de chanchala, chanchala aage yara Abhilash ke love scene ne ka film ke amma patta love ko. Ette no aye, ette no, ette no. Mama film ke bala bali dala. Anda kita lagi ya, entah mana patah lagi kan? Hari ini kan Rama Sita lagi, entah mana ayah ni kan Hanuman tahu lagi? Hanuman tak? Nenek ayah Hanuman tahu lagi, eh lagi kita gini tiada apa main terpendah. Eh, tai, ini kita cerita pada. Kau di? Eh, apa nama lagi? Ekam dua. Hei, mami tu cancel lagi nangi kiri kiri negi. Muka dia ni kan itu kan? Tai, tai. Eh, apa nama kolam presiden negi? Thaati, you know? Thaati, Thai. Thai game pass, you know, it's that, any? I mean, Oman, you are thinking, we know nothing, I got a girl. What a car exit, you know? Oh, man, Katakala, Saka, Takala, Tamrek, Dinde, Balan. Car exit, then when the game won't come in. Madam, me kamera pelan dah hilat ini. Kamai kamera itu dia. Dahle, me ada bister kiri ini. Me ada bister opung kira tiada tiada prasnek me. Opung kira. Hetero madam, ma madam ke patah rasi kek madam. Hetero, ha, mami tak ini hina tu, selamat. Madam. Ettrum, Abhilash kekaran love scene ni kan, mara pat, matanu. Hei, Abhilash nama boot kat tiad ni pa, me Hanu mana boot kat tiad ni kapan ni? Oppa, eh, Ram Sade. Mudse bohong syukria. Oh, dil to pag alli. Kau ni kota, satu doi. Kau apa lagi? Adre mirahwe dong kare, balam kene happy bagian. Kau yang lagi lagni bukan. Musabah? Mata hitu na. Yang ni bukan. Musabah? Mata hitu na. Lasa? Ni kamu. Lasa. Cepat masuk lada. Mi Hanuma. Hanuma? Nee mi ayeh. Mi ayeh. Tertutup. Micer niliya. Micer lassan niliya.
මේ රටේ ලස්සන කාන්තාවක් කසාද බැඳලා. අයියා මොකද මේ කාමරයක තනියම වෙනම ඉන්නේ? වෙනම ඉන්නේ? අභිලාෂ්ට දෝහියෙන්ද බැරි හින්දා. ඕයි. ආපු දවසම අනුගේ ඕපදු පොහැන්නත් ඉන්නවා. ලතා! අම්මෝ! මගේ කකුල! දරුවෝ තමන්ගේ දෙමව්පියන්ට කතා කරන විදිය මේමද තමන්ගේ තාත්තට අම්මට කතා කරන්නේ? මේ තාත්තා නෙවෙයිද? එතකොට මේ අම්ම නෙවෙයිද? வணக்கம் வெல்கம். அசனி பேத்து மே இக தமை அப்பி பேட்டி கிரிய மே மட்ட கிரிய பா மாய் பொடி வேடகட்ட மாத்தே இக தமை அப்பி பிலிகன்ன ஆகாரே ஐயோத ඔහොම පිළියරන් තමයි අන්තිමට අරංගිල පලි ගන්නෙ. මහත්ය මේ පලාති නෙමේ වගේ. නෑ මේ විසුරුවා හැරි බස්නාහිර පලාතේ මං ඒ පලාතේ. ඇත්තද? මං මේ මඟුල යනවා. සෝරි. මං ඉතින් අනංගයනේ. මේ අපි තාත්තා තමයි SPB රාජා. කවුද SPB රාජා කියන්නේ? SPB රාජා කියන්නේ සත්‍ය ප්‍රේම බුංග රාජයා. සෝසෝ එරි නයිස්. තාත්තා වෙනවන්ට පස්සේ සෝගාල. මට මේ ඉක්මනට මේ රැවුල කපා ගන්න ඕනේ. සෝරි. අයියෝ අනේක මා සෝරි ගන්නනේ. මට මේ රැවුල කපා ගන්න ඕනේ. මගේ මූණ පොඩ ක්ලීන් කර ගන්න ඕනේ. අනේ අපි සේව් කරන්නේ නෑනේ. අපි හැය කටින් විතරයි. හරි හරි හරි. හැය කටින් කරනවා වගේ සේව් කටිනුත් කරන්න. අනේ මගේ මූණ ටග්ගල් පේස්ට් කරලා දෙන්න. ටග්ගල් පේසල්ලක් දාලා දෙන්න. පේසල්ලක් දාලා දෙන්න. සේව් කරලා පේසල්ලක් දාලා දෙන්න. මේ මහත්තයාගේ බලවත් ඉල්ලීම පරිදි මම කරලා දෙන්න. අනේ තැන්කියු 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 වෙරි මච්. වෙල්කම්. සිංගප්පූරේ මම රැවුලක පේ විදිහම තමයි. බලෙන් කපා ගත්තේ. හරි. එන්න කියලා හැවලි. ප්ලේන් එක මතක් වෙනවා. ප්ලේන් එකේ මේ වගේ පුටුවක් තමයි තිබුණේ මට එන්න. ඇත්තද? රයිට්. හරි. ලස්සනයි නේ. ප්ලේන් එකේ මේ වගේම සැලොන් එකක් තිබුණා. හෙඩ් එකටද? ආ? ෆේස් එකටද? ආ? නික් එකටද? මල්ලි මොනවද කවවනවද සේ? නෑ නෑ මොකද කන්නුන්නේ මං කාලා. මල්ලි මේක ටිපර වෙනවද? නෑ සේ. ඒක තමයි මී හැටි. රයිට්. රයිට්. අපි වැඩි පටන් ගමු. රයිට්. මේ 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 නිකන් කපන්න එපා. මේ සබ ටිකක් කරලා කපන්න. අනේ සේ. අපි හෙයා කටින් විතරයිනේ කරන්නේ. හෙයා කටින් කරනකොට සබන් ගන්න නෑනේ. මේ ඉතින් සර් කිව්වේ හෙයා කටින් විදියට මේ ෆේස් එකත් කපන්න කියලා නේ. රයිට්. මේ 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 වතුර ටික කර ගහලා කපන්න පුළුවන්. වටේ දින්න පුළුවන්. රයිට්. හම්බියෝ. සර් හෙයා කටින් මේ විදිහට තමයි වෙන්නේ. රයිට්. මල් වලට වතුර දානවා වගේ. රයිට්. හරි. රයිට්. රයිට්. පොඩ්ඩක් ඉන්න. අපෝ හරියට බලවල්නේ. ඔව් ටයිල් කරන්න ඉන්නේ. හිතනින්ද? වෙලාවක් නැහැ. සර් විහිළු කරනවා. මේ විහිළු නෙමෙයි. පිරට මූණල් ඔක්කොම ටයිල් කරන් එන්නේ දැන්. අම්මපා. ඔව්. ඔළුවට සිවිලින් ගන්නවා. ඒකට තමයි සැලොන් අහන්න තමයි වෙන්නේ. සර් විහිළු කරනවා ඉන්නේ සේ. යෝ කැප් වඩේද? සෝරි සර් පොඩි කට් එකක් ගියා. කට් එක කට් එකක් වුණා. පොඩි කට් එකක් වුණා ලේන්නේ පොඩ. පොඩක් ඉන්න සර්. අයියෝ. චූටි වැඩයි සර් තියෙන පොඩ ඉන්න. ඔව් අමාරු වේට්ස් කරලා ඇඟ ආදා ගත්ත ලේ ටිකක් ගත්තා. සර් වේදනයිද? ඔය කැක්කුම ඉන්න බෑ. රයිට්. මං කැක්කුම යන්න සර් මං චූටි මසාජ් එකක් දෙන්නම් සර්. මසාජ් එක? ඔව් සර්. හරි හරි හරි. පොඩ ඉන්න සර්. පොඩ ඉන්න. ලවගම ලතා
කාගෙන මුද්දගේ මොනිකා ලබගමනතා ඇදේදේ ඇති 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 මේ පැත්ත කපන්නේ පෙන් සලකෝ හිනිය බල බල හිටියේ මම මේ කොයි දෙන්නේ සැලුන් එකේ ඔව් ඔයාලා තමයි මම මේ රැවුල කපන්න ආන්නේ ඔව් සර් කැපුවද එක පැත්තක් කැපුවා සර් දැන් අනිත් පැත්ත කපන්න ඕනේ බලන්න සර් හරි ෂොක් අපි සර් මගුලේ ගෙල්ලා ඉවරයි මොකද මෙන්නේ කරේ චු ටිකක් ටිකක් ගියාස මම පුළුන් ටිකක් හිටෙවස අනිත් පැත්තක් කපන්නද සර් චු ටිකක් ගියා පුළුන් ගිහවා සර් මේ මම අනිත් පැත්ත කපා ගන්නම් ඔබ මේ පැත්ත කපලා පුළුන් ගිහවනේ මම අනිත් පැත්ත කපලා හරිද කොයිද හිටවන්න ඕකේ මේ කුමරු කෙරුවාට වැඩි හොඳයි රෙදිනන්දත් එක දෙකෙන් බංගොට රෙදිය පිල්ලුවන්. අනිතර තුනස්ස තුන් ඉරිය කුඩමැට්ට බජිරි ගොජිරි වෙල්මාරු. කාහල්ලා කොයිද? ඊවන්දා ඊයත් මීහරක් ඇවිල්ලා ඔ අක්කඩ කඩලා ගියා. අම්මේ ඒක තමයි ගේ ඇතුලෙන් අද උදේ නිකන් කොස්සට පුච්චන වගේ පුළුටු ගඳක් ආවේ. ඔය කිව්ව මේ කේක් එකක්ද බං? මේක නිකන් හරියට දෙපාරක් කර කරපු අයින් පාන් ගෙඩියක් වගේ. මොකද්ද තාත්තේ? මම මොනා කළා තාත්තට කිසි අගයක් නැහැ. දැන් මට ගියා මොකද්ද මේ කළු පාට මේ ධාරියක් තියෙන්නේ කියලා මේ කේක් ගෙඩිය මේ? ඒ චොක්ලට් ලේක්. නැවුන. චොක්ලට් ලේක්. චොක්ලට් ලේක්. මගුල මං හිතුවා ගන්තපා පාට කාපට් පාළුවේ දාලා කියලා මේ කළු පාට ගත්තාම ඈ කැලක් කාලා බලන්නකෝ තාත්තේ එල්ල කන්න තිබ්බා බං අර කොස් කපන මන්නේවත් ගෙනත් තිබ්බා නම් මේක හයිය බලහන්කෝ දැන් මම මට කියන්නේ මේක ටෙස්ට් කරන්න කියලාද ඔව් ආතෝගේ කැලක් කාලා බලලා කියන්න නේද බලලා ටෙස්ට් කරන්න දැන් පුතේ දැන් මේක ටෙස්ට් කරන බව කවුද දන්නේ අම්මා දන්නවද අම්මා අම්මට මොකටද ඔය කියන්නේ එම බෑනේ අවසන් වරට මම කුඹුරේ මැද ඉඳන් කේක් එකක් ටෙස්ට් කරපු බවට අඩුම ගානේ ඇසින්දුතු සාක්ෂි දෙකක්වත් තියෙන්න ඕනේ ඒක මම කියන්නේ. තාත්තට මම මොනවා කළොත් වැරදි උකි කැලේ කාලා. කනෝ අම්මේ උඹලා ළමයි නේ යක්කු. ආ. සෝ. මේ කේක් එක මා. මට මේ જાතියෙන් උදේට කේක් කැලලා දීපන් පුතේ. ඔව් ඔව් අනේ තාත්තේ හැමදාම උදේට තාත්ත කේක් කන්න ගිය තාත්තට ඩයබටික් හැදෙයි නෑ නෑ ඩයබටික් හැදෙන්න කේක් කන්න නෙමෙයි මං ඉල්ලුවේ උඹේ මේ જાතිය කේක් මරු උදේට දත් මදින්න ගන්න අඟුරු වෙනුවට ඒ උඹලා මේ මට බෑ අප්පා උඹලාව මම කුකරි පන්ති ඇරියේ ප්‍රයෝජනයක් ඇති වැඩක් කරන්නනේ මේ මොනවද මම මේ කොල්ලා තියෙන්නේ මේ ප්‍රයෝජනයක් තියනද මේ ඇයි තාත්තේ කේක් එකේ ප්‍රයෝජනයක් නැද්ද ප්‍රයෝජනයක් ඔව් ප්‍රයෝජනයක් නැත්තේත් නෑ මේකේ මං කියන්නද උඹ මේක අඟල් දෙකේ කෑලි වලට කපලා ගුලි කරලා ට්‍රේ එක උඩින් තියලා ගෙනත් තියපන් ස්ටෝප්පුවේ ඩීපෝ එක උඩින් කියලා නිම කරන්න බැරි ප්‍රයෝජනයක් තියෙනවා මේක. මොකද්ද තාත්තේ ප්‍රයෝජනේ? ප්‍රයෝජනේ වෙන මොකක් අන්න නෙමෙයි. මේ මිදුලේ ජරා කරන්න එන බල්ලන්ට ගැහුව හැකි ඒ කේක් ගුලි වලින් උඹේ. ඒ මේ විපරීතෝ. මම මේ කුඹුරු කොටලා මාන්සෙලා උඹලට ඉගන්නලා කුකරි කන්ති ඇරියේ මේ කේක් මලයි ලව්වල් හදන්න නෙමෙයි. මට අඩු ගානේ මිනිහෙක්වත් හොයාගන්න පුළුවන් ඒ කියලා. උඹ අඩු ගානේ මනමාලෙක් හොයාගන්න උත්සාහ කළාද කියලා? ඈ හොයාගත්තා තාත්ති මං හොයාගත්තා. හොයාගත්තා? ඔව් තාත්ති මං කොල්ලෙක්ව හොයාගත්තා. එයා දෙනව කිව්ව තාත්තගෙන් ආශිර්වාද ගන්න. අම්මා. ඔන්න බලහන් කුකරි වන්දි ගියේගේ හොයෝජනේ. තාත්ති පි පි යා ජී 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 යා පියා තුනේ මේරා ජීයා ලේ ලියා පි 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 පියා ජී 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 යා පියා තුනේ මේරා මේ
How are you? I am fine, thank you. How are you? කවුද බා මේ දිය බයියා? ඉබලිතා? පාදර් කාර්ය අප්ටර්ද? අප්ටර් නම් කියන මං ටක් ගලව උස්සන්නමයි කිසි දෙයක් නෑ මට. තිලිසින් නැතින්නේ. කන්ද කිව්වේ? කීයක් කියලා උස්සලා දැයි මම. උඹ ගෑනු උස්සන මිනිහෙක්ද? නෑ මාමා. මගේ රස්සාව ක්‍රේන් ඔපරේටර්. ඒකයි උස්සනවා කියලා කිව්වේ. මෙහෙට ගනි. ක්‍රේන් ඔපරේටර්. ඕ ඒකයි උඹට මේ ඉස්තිරි පුළුවන් නේද? හරි හරි. ඒ කියන්නේ උඹට පවුල් බර උනත් උත්තරන්න පුළුවන්. මොනවද කියන්නේ මාමා? එක පවුලක් නෙමෙයි පවුල් 10ක් උනත් කොක්කේ පටලවලා දුන්නත් ඉස්සෝසන. එහෙමද? සා. ඒකත් එහෙමයි නේද? හරි. ඉලන්දාරියා. මට මේ මේක කියනවා කො මොකද? මඩ කෑව දාපු ගාම. නේ. ඔයියෝ. දැන් ඔහෙ අපේ විපරීතට කැමතිද? එකපයින්. හා. කතාවට වඳින නැත්තේ. කියම් බලන්න දෑවැද්ද කීයක් තියනවද කියලා. දෑවැද්ද කීයක් තියනවද උඹට? මාමා. කොහකට ගන්නේ කකුල? මාමා. ඈ. දෑවැද්ද දෙන්නේ. මනමාලිද පාර්සමින් නේද? ඒ ගුණා වික්ක ගොයියෝ අපි. ඒ ගුණා වික්ක. උඹ විපරීතට කැමති නම් කතාවට වඳින්න කැමති නම් උඹ ලෑස්ති කරපන් දෑවැද්ද. දෑවැද්ද ලෑස්ති කරලා මිසක් කතා කරන්න එපා. හා හා යනවා. මාමා මාමා මාමා. මාමා තමයි තු නැන්ද? මාමා මංගල සල්ලි නේ. උමුරු අක්කර බාගයක් තුනක් ඇද්ද කියන්නකෝ. ආ. ගොයියෝ වෑනෝ. අපි ඇවිල්ලා හිංගල කුමුරු කාරයෝ. අපිට කුමුරු කිව්වා වෙන මොකක් අහ ඕනේ නැන්නේ නෑ. ඈ. උමුරු අක්කර බාගයක් තියනවා නම් එහෙටත් තොඩින්නේ පුතේ. ඈ. ලැක්තියන් මගුල තියෙන්දි. තාකලා හැපාලා උඹ මඩ කාලා නේ යා. කවන්නේ. ලැක්ති කරගනි. පුතේ වැඩේ හරි කියලා හිතාගනි. මේ වෑනෝ. උඹ මහන්සිත් වෙලා නේ වා. මේ පුතේ දැන් මට මේක කියහන්කෝ. ඔබට දැන් කුමුරුවක් කරලා වාගයක් හල්ලියට ගන්නවද මොකද්ද වෙන්නේ? නෑ නෑ මට හම්බ වෙනවා. හම්බ වෙනවා. ආ කවද්ද? අට වෙනිදාට හම්බ වෙනවා. නව වෙනිදාට මගුල සින්දුයි. හරියට හරි. අට වෙනිදාට කුමුරක් හම්බ වෙනවා. කවුද දෙන්නේ තාත්තට ලියලා දෙනවද මගේ පුතා කුමුරුවක් කරලා වාගයක්? නෑ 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 නෑ. දැන් තාත්තට ලියලා දෙනවද ඔබට? නෑ නෑ. එහෙනම් අර එක් කුමලවත්තේ විල්ස මාමා ඉන්නේ. ඔව්. විසම් මාමගේ දුව බඳින මං අත වෙන්න බෑ. ඈ? ඔව්. එතකොට මට දෑවැද්දට හම්බ වෙන කුරුවක් කර භාගයක්. ආ. පවෙන්දට මම මේ පොඩි තව වෙනවා. මාමට